කියන්නේ. මේ තව එළියක් ගන්න. මේ මුං බං ඔළුවට විතරනේ බං ගහන්නේ. Wow. Match එකට ගියොත් බඩු විතරයි. දැන් ඉස්සර නම් බං CS වල විතරයි ගොඩක් හිටියේ. දැන් මං BR ලත් එපා වෙනවා. ඒ මේ වාහන වලින් හොයාගෙන එන ඔයි. වාහනයක් එනකොට. නෑනේ. ඒ අඩෝ මේ මුං හොයාගෙන බං එන්නේ. අඩෝ අයියෝ සාන්ත. මේ අරක බලපංකෝ. අරක බලන්න ඉතින් වීඩියෝ කෝල් එකක් ගනි. තත්ත්ේ භයානකයි තත්ත්ේ භයානකයි නේ එන්නම් බං. දිල්ෂාන් පුම්ක තමයි. අනේ බං ඩීමන් ප්ලීස් එන්න එපා උඹ ආවොත් මං කනවා බං. එන්න නැතුව ඉඳපන්. ඔන්න බලපන් ඈ. උඹ එන්න නැතුව ඉඳපන්. හරි Head to the හරි. vending machine. මං එන්න. අනේ වන් ටයිම් නම් දාන්න එපා, PC එකෙන් ඉන්නේ බලන්නත් බෑ. ආ හරි හරි හරි. මගුලක් දානවා වන් ටයිම්. PC එකෙන් ඉන්නේ. අනිත් ඇකවුන්ට් එකේ ලයික් 100 කියවුවා. ඒ ඔව් බං, Close. කොච්චර ප්‍රෝ කෙනෙක් වුණත් වැඩක් නෑ ස්කොඩ් එකේ එක බොටෙක් හිටියොත්. ලෝ බං මේ ඩීමන් කාරයා තමයි. මං තමයි ස්කොඩ් එකේ ගැම්ම. අම්මට සිරි බං. යකෝ බං මුන් ඔක්කොම ඔළුවට ගහන්න එපා. ඊයේ. ඒ කැස සීන් එක මම ඌට කරන්න ගිය දේ ඌ මට කරා. අඩෝ ඒස් කොහොමද බං මැරුණේ? අපෝ බං අද නම් බං මොකක් හරි මස්ත බාල්දු වැඩක් තියෙන්නේ. ආ අල්ලපල්ල බලපන්. 400 දෙයක් දාපන්. මචං 400 දෙයක් ඒස් හෙලෝ බැලුවද? ඒස් මයිකුත් අහගෙන ඒක බලලා. අම්මෝ යකෝ. දැක්ක? සර්පයා. අල්ලපන් ලොල්ලා කොල්ලෝ. 400 දෙයක් දාපන්. 600 දැම්මේ අවුල්. අයියෝ. හෙලෝ මට කෝල් එකක් ආවා. අනේ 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 මේ නෑ නෑ සිර. අරක ඕපන් කරලා තිබ්බ බැලුවද? ඔව් ඔව් ඊයා බං. අම්බෝ කොහොම ඒක දඬුවමක් බං. Skill on cooldown. ඌට ගහන්න කියලා අරක කපනවා බං. අයියෝ බං. ආ. ඌ වැඩක ඉන්නේ ඒ වෙලාවේ. Skill on cooldown. මේ අවධානය දැන් මැච් එකේ මේ තව එළියක් ගන්න. මේ මුං බං ඔළුවට විතරනේ බං ගහන්නේ. Wow! Full teams back from the ඒ ashes. අපිට ඔළුවට ගහන්න බැයිද බං? බෑ බං අපි බොට්. කාලේ හරි බං. සඳේ බයි කරන්න ඕන. දැන් කාලේ හරි බං. අඩේ සිරාවටම බං. අඩෝ බඩු ගොඩ බං. මැච් එකට ගියොත් බඩු විතරයි. දැන් ඉස්සර නම් බං CS වල විතරයි ගොඩක් හිටියේ. දැන් මං BR ලත් එපා වෙනවා. නෑ දැන් ඉස්සර ගැහුවනේ සඳුේ එතකොට තරුණ කාලේනේ දැන් නාකි වෙයි. දැන් පණ මල්ලි ඕන දෙයක් පදම් වෙද්දි තමයි සුපිරි. අනේ ගන් තිබිලා කියන එක අහලා. උඹ වරෙන්කෝ බය නැතුව මං ගහලා දෙන්න. මේ මෙතන දෙන්නෙක් වලි වා. වලි ඉල්ලේ බං, බං මං ෂේප් එක. ඔව් වරේ වරේ. මා අර එනිමි පිටිපස්සේ බහින උඹ අරුගේ බහැපන්. දෙන්නම අරිමු. අම්මට ඒ තව එක් තුනක් ඉඳලා බං. ඒ උන් අපිට කියන බං. ඩීමන්. අනේ උඹලා බඩු වගේ බං. කවුද බං? කවුද මේ ඉමෝට් දාන්නේ බං? මං දෙකකට Quadra ගැහුවා. takedown. Your team's absolutely on තව fire. එක් ඉන්නවා බං. අම්මට ඇමිනේෂන් කිව්වලු. ආ හරි බායි. අරුටත් වලිද? හරි හරි. තව එක් ඉන්න බලාගෙන. අඩේ ඇයි බං ඇත්තටම එතනට බහින්නේ බං ලැජ්ජ නැතුව? ඉතින් අපි ගැහුවා ගැහුවා. බං එතන. දෙකකට අල්ලපන්කෝ එනවා දැන් අල්ලපන්කෝ මං උඹලා දෙන්නවම මැල්ලුවානේ. ඒ වැක් බං. කිල් එක. හරි හරි කිල්ල ඕනේ නෑ ගිහිල්ලා අල්ලලා ඉඳපන්. අරුන් එනවා අරුන් එනවා ක්ලොක් වල ඉඳන් එනවා කියලා දාගෙන පලයන්. පලයන් පලයන්. Triple kill. බයි. හරි හරි. මේ ක්ලොක් බහිමු. ක්ලොක් වරේ. අන්න අන්න. ආ අතන බං. නා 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 නා. තියනවාද බං ඉතින් මේ මේ ලූට් ලියොන් ගාව? Double kill. Monstrous. Team elimination streak is smoking hot. මේ සයිලන්ස් එකක් දැක්කම. ඒ මම බං. ඒ මේ වාහන වලින් හොයාගෙන එන ඔයි. වාහනයක් යනකොට. නෑ නේ. අඩෝ ෂොප් එක දානවා. මේ 400 නම් බෑ මේ 200ක් ඕනේ. ඒ ඒ ගියොත් හොඳයි ඈ. ඒ අඩෝ මේ මුන් හොයාගෙන බං එන්නේ. අඩෝ අප්පිරි ඇයි ඈ සිරාවට. මේ ඇයි බං මේ හොයාගෙන එන්නේ? මේ බලපන් හොයාගෙන එන්නේ බං ඊයා බං. වාහනේ අරන් පලයන්. පුළුවන් නම්. කෝ බං? ත්‍රී වීල් එකේ යද්දි බං කොහොමද යන්නේ කියලා මෙතන කැපිලා? ෆ්ලෑෂ් දාපන් ෆ්ලෑෂ් දාපන් ෆ්ලෑෂ් දාපන්. මොන ෆ්ලෑෂ්ද? කඩෙන් ගනින් කඩෙන් ගනින් කඩෙන් ගනින්. ඉස්සරහත් ඉන්නවා. ඔය ගෙවල් ඇතුලෙන් පලයන් ගෙවල් ඇතුලෙන් පලයන්. මං කියන්නේ උඹ හાર્ට් එක ගහපන් හાર્ට් එක ගහපන් ටයිම් මේ බලාගෙන ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ෂා පාරක් දා. ඕක ගහලා දාපන් බං. අවුලක් වෙන්න කියලා මං ගහනවා බං. හાર્ට් එක ගහපන්. Capturing the revival නෑ බං අර වාහනත් අරගෙන හොයාගෙන එනවා. ඉතින් ඔය කික් එන්න තමයි යන්නේ ඔය. ඔය හොයාගෙන එනවා. කික් එන්න තමයි මේ නම් අපේ උන් නෙමෙයි බං. අපේ උන් තමයි බං ඉතින්. ආ ටීම් අප් ටීම් අප්. බලාගෙන ඈ. නෑ නෑ අපේ උන් නෙමෙයි. අපේ උන් නෑ ඌ PC version. අපේ උන් නෙමෙයි. බෝල් අටක් දාගෙන ඉඳපන් බෝල් අටක් දාගෙන ඉඳපන් බෝල් අටක් දාගෙන ඉඳපන්. බෝල් නෑ බං. Do you feel the heat? මේ වෙන සෙට් The එකක් arena is getting crazy. මේ නම් මේ වෙන සෙට් එකක්. නයෙක් වන්නේ. එපා එපා. අර වාහනේ නැග්ගා. ඌ බලුවා මේක හරියන්නේ නෑ.